Sinhala Geek show එකට හැමෝම නැත්නම් Chanux bro YouTube channel එකට අදත් ඔයාලා හැමෝම ආයිබෝන් කියලා පිළිගන්නවා. ඔන්න අවසානයේට GoPro Hero 9 Black එක තමයි මගේ අතේ තියෙන්නේ. ඉතින් GoPro ගැන නොදැන ඉන්නවා විදියක් නෑ. මොකද මේ වෙනකොට තියෙන action camera king තමයි අපි මේක හඳුන්වන්නේ. මේ වෙනකොට ඔයාලා දන්නවනේ අපි සාමාන්‍ය DSLR එකක් ෆෝන් එකක් බොහොම පරිස්සමින් තමයි පාවිච්චි කරන්නේ. නමුත් සමහර අවස්ථාවලදී අපිට මේ දේවල් පරිස්සම් කරන්නේ නැතුව සමහර දේවල් කැප්චර් කරන්න වීඩියෝස් ෆොටෝස් ගන්න සිද්ධ වෙනවා. මෙන්න මේ දේවල් වලට විසඳුමක් විදිහට තමයි අපි සාමාන්‍යයෙන් මේ වගේ ඇක්ෂන් කැමරා එකක් පාවිච්චි කරන්නේ. ඉතින් ඒක තමයි මට දෙන්න පුළුවන් සරලම එක්ස්ප්ලනේෂන් එක. මොකක්ද මේ GoPro කියන ඇක්ෂන් කැමරා කියන එක. ඉතින් ගොඩක් වෙලාවට මම දැකලා තියෙනවා සාමාන්‍ය චයිනීස් බ්‍රෑන්ඩ්ස් තියෙනවානේ ගොඩක් අඩු මුදලට ගන්න පුළුවන්. මේවට මිනිස්සු ගොඩක් ඇක්ෂන් කැමරා කියන්නේ මේවටත් කියන්නේ GoPro කැමරා කියලා. ඇත්තටම මම දැනගන්න ඕන දේ තමයි GoPro කියන්නේ බ්‍රෑන්ඩ් එකක්. ඇක්ෂන් කැමරා බ්‍රෑන්ඩ් එකක්. ඉතින් එතකොට වෙනත් බ්‍රෑන්ඩ්ස් වලින් තියෙන ඇක්ෂන් කැමරා වලට තමයි සමහර විට ඔයා වැරදිලා GoPro කියලා කියන්නේ. ඉතින් ඒක දැනුමට යමක්. අද අපි බලමු මොනවද GoPro Hero 9 Black එකේ තියෙන අලුත් දේවල් කලින් GoPro එකට වඩා මේක වෙනස් වෙන්නේ කොහොමද කියලා. මම මේකදී අද ගොඩාක් ලොකුවට කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ නැහැ. මේක අන්බොක්ස් කරලා අපිට ලැබෙන්නේ මොනවද? ඒ වගේම මේක අපේ ෆෝන් එකට කනෙක්ට් කරලා සෙටප් කරගන්නේ කොහොමද කියන දේ තමයි අද අපි කතා කරන්න ලෑස්ති වෙන්නේ. පළවෙනි එක බොක්ස් එක අතට ගත්ත ගමන් ඔයාලට පේනවා ඇති ගොඩක් ලස්සන GoPro කැමරා එකේ ෆොටෝ එකක් තියෙනවා GoPro logo එක තියෙනවා Hyper Smooth 3.0 ගැන කතා කරලා තියෙනවා ඒ වගේම ඔයාලට පේනවා ඇති මෙතන GoPro camera hub LK කියලා තියෙනවා. ඉතින් මේක විශේෂයි. ශ්‍රී ලංකාවේ GoPro අලෙවි නියෝජිතයා විදිහට කටයුතු කරන්නේ camera hub LK. ඉතින් ඔයාලට පුළුවන් මේගොල්ලන්ගේ වෙබ්සයිට් එකෙන් එහෙම නැත්නම් මේ ෆෝන් නම්බර් එකෙන් මේකේ මිල ගණන් ඒ වගේම මේකේ තියෙන අනිත් ඇක්සසරිස් මොනවද කියලා අහලා දැනගන්න. ඉතින් මම මිලදී ගත්ත තැන තමයි ඔයාලට කිව්වේ. ඒ වගේම ඔයාලට පේනවා ඇති මේක 20 megapixel කැමරා එකක්ලු ඒ වගේම 5K capability එක මේකේ තියෙනවලු. ඉතින් අන්බොක්ස් කරන්න කලින් මේක ගැන පොඩ්ඩක් කතා කරලා හිටියොත් හොඳයි. ඔයාලා දන්නවනේ ගොඩක් වෙලාවට මුලින්ම අපි සාමාන්‍ය ෆෝන් එකකින් සාමාන්‍ය කැමරා එකකින් full HD videos record කරන්න පටන් ගත්තා. ඉතින් ඊට පස්සේ ගොඩක් popular වුණා 2K videos. මේ වෙනකොට අපි 4K videos record කරනවා මේක ගොඩක්ම popular. නමුත් අපිට GoPro Hero 9 Black එක මිලදී ගත්තොත් මේකේ 5K videos record කරන්න පුළුවන්. ඔයාලට පේනවා ඇති මේකේ resolutions වල වෙනස කොයිතරම් ලොකුද කියන එක. ඉතින් අතන 5K 30 fps record කරන්න පුළුවන් හැකියාවත් 4K 60 fps record කරන්න පුළුවන් හැකියාවත් GoPro Hero 9 Black එක මිලදී ගන්න ඔයාලට ලැබෙනවා. ඒ වගේම ඔයාලා දන්නවනේ මේක waterproof camera එකක්. මේක අඩි 33ක් යටට අරගෙන යන්න පුළුවන්. ඒ කියන්නේ මීටර 10ක් විතර. ඒ වගේම 1080p live stream කරන්න පුළුවන් මේක webcam එකක් විදිහට use කරලා. ඉතින් මම හිතන්නේ ඒකත් මේකේ තියෙන additional feature එකක්. unbox කරන්න කලින් මේකේ වටේ ගොඩක් දේවල් තියෙනවා අපිට කතා කරන්න. තව මොනවද තියෙන්නේ? ඔයාලට පේනවා ඇති මේකේ slow motion record කරන්න පුළුවන්. මේක voice එකෙන් control කරන්න පුළුවන්ලු. ඒ වගේම data overlays ගැන සඳහන් කරලා තියෙනවා. time wrap 3.0 කියන එක ගැන. අපි අතරම GoPro ගැන මීට කලින් කරපු videos බැලුවොත් ඔයාලට මේ දේවල් අලුත් දේවල් නෙමෙයි. ඊට පස්සේ මේකේ raw videos, raw photography කරන්න පුළුවන් හැකියාව තියෙනවා. ඒ වගේම super photo plus HDR පහසුකම මේකෙදි තියෙනවා. touch screen එකක් තියෙනවා. ඔන්න ඔය දේවල් තමයි අපිට මේකෙදි බලා ගන්න පුළුවන් වෙන්නේ. හරි, ඇති කතා කර හිටියා. අපි මේක මේ විදිහට unbox කරගමු. ඉතින් මේක එළියට ගන්නකොට ඔයාලට පේනවා ඇති පැහැදිලි වෙනසක් තියෙනවා. අපි කලින් අන්බොක්ස් කරපු හැම GoPro version එකකදීම මෙන්න මේ වගේ ප්ලාස්ටික් එකක තමයි කැමරා එක මවුන්ට් කරලා තිබුණේ. කැමරා එක රඳවලා තිබුණේ. නමුත් මේ සැරේ මේගොල්ලෝ හොඳ වැඩක් කරලා තියෙනවා. මොකද අර ප්ලාස්ටික් එක අපිට ඒ තරම් යූස්ෆුල් නෑ. අපි ඒක පාවිච්චි කරේ නෑ. අපි ඒක සම්පූර්ණයෙන්ම අයින් කළා දැම්මා. නමුත් මේ සැරේ GoPro එකට මෙන්න මේ වගේ ලස්සන කේසින් එකක් අපිට හම්බ වෙලා තියෙනවා. මේක ඇතුලේ තමයි GoPro කැමරා එක තියෙන්නේ. මේක අපිට රීයුස් කරන්න පුළුවන් හැකියාව තියෙනවා. සමහර විට අපිට GoPro pack එකම දාගෙන යන්නත් පුළුවන්. වෙන වැඩයකට පාවිච්චි කරන්නත් පුළුවන්. හරි. මේක ඕපන් කරලා පස්සේ ඔයාලට පේනවා ඇති gadgets වලට අමතරව මෙන්න තියෙනවා paperworks ටික. ඉතින් මුලින්ම අපි චුට්ටක් අරන් බලමු මොනවද මෙතන තියෙන්නේ කියලා. පළවෙනි එක තමයි subscribe to GoPro. මෙතන QR එකක් තියෙනවා අපිට app එක install කරන්න පුළුවන්. ඔයාලට පේනවා ඇති unlimited cloud storage එකක් තියෙනවා අපේ GoPro footages store කරන්න. ඒ වගේම කැමරා එක රීප්ලේස්මන්ට් එක ගැන සඳහන් 150ක් ඇක්සසරිස් මේ වගේ විස්තර සඳහන් කරලා තියෙනවා. ඊට පස්සේ තව ස්ටික් එකක් තියෙනවා. ඔයාලට පේනවා ඇති මේක මේක පැත්තක තියෙනවා. මුලින්ම GoPro app එක ෆෝන් එකට download කරගන්නලු. ඊට පස්සේ බැටරි එක රීප්ලේස් කරන්නලු. ඊට පස්සේ charge කරගන්නලු. ඊට පස්සේ power on කරලා ෆෝන් එකට කනෙක්ට් කරගන්න කියලා තමයි මේගොල්ලෝ සඳහන් කරලා තියෙන්නේ. ඒ වගේම ඔයාලට පේනවා ඇති මෙතන දැන් මේක ඇතුලේ තියෙන ඇක්සසරිස් පාවිච්චි කරලා මේක මවුන්ට් කරන හැටි ගැනත් මේගොල්ලෝ සඳහන් කරලා තියෙනවා. ඊට පස්සේ ප්‍රොඩක්ට් එක ගැන තව විස්තර ටිකක් ඔයා බලනවා නම් කියවන්න ආසයි නම් ඉගෙන ගන්න ආසයි නම් මේක පාවිච්චි කරන්නත් පුළුවන්. මෙන්න තියෙනවා GoPro Hero 9 Black camera එක. ඉතින් මේකෙදි ඔයාලට පේනවා ඇති විශේෂත්වයක් තියෙනවා. අතට මම මේක තාම කලින් කතා කරේත් නැහැ.
වට පේනවා ඇති දැන් මේ ලෙන්ස් එකේ ස්ටික් එක අපි අයින් කරගන්නවා. ඊට පස්සේ බෑක් එකේ තියෙනවා තව ස්ටික් එකක් ඒකත් අයින් කරගන්නවා. ෆ්‍රන්ට් එකේ තියෙනවා ඩිස්ප්ලේ එකක් ඒකත් අපි අයින් කරගන්නවා. ඉතින් මුලින්ම මම මේකේ දැකපු වෙනස තමයි ඔයාලා දන්නවා GoPro Hero 8 කලින් version එකේදී මෙන්න මේ වගේ front screen එකක් තිබුණා. නමුත් ඒක මෙන්න මේ විදිහට black දේවල් තමයි පෙන්වන්නේ. නමුත් ඔයාලට පේනවා ඇති මේකේ back එකේ තියෙනවා වගේම ලස්සන වීඩියෝ පේන්න කලර්ෆුල් ස්ක්‍රීන් එකක් අපිට මේකේ ෆ්‍රන්ට් එකේ බලා ගන්න පුළුවන්. ඉතින් මේක තමයි කැමරා එකේ මේ සැරේ මම දැකපු විශේෂම ෆීචර් එක. මොකද ගොඩක් වෙලාවට අපි මේ විදිහට රෙකෝඩ් කරනවා ඉස්සරහා තියෙන දේවල්. අපිවම රෙකෝඩ් කරගන්නකොට බලන්න විදිහක් නැහැනේ. නමුත් දැන් මෙන්න මේ තියෙන ස්ක්‍රීන් එක නිසා මේ ඉස්සරහා රෙකෝඩ් වෙන්නේ මොනවද කියලා බලන්න පුළුවන්. ඉතින් මම හිතන්නේ මේ ෆීචර් එක අපිට ගොඩක් වැදගත්. කැමරා එක ගැන තව ටිකකින් පොඩ්ඩක් කතා කරමු. ඊට පස්සේ අපිට මේ වගේ බැටරි එකක් හම්බ වෙලා තියෙනවා. ඉතින් මේකේ ප්‍රමාණය පොඩ්ඩක් ලොකුයි කියලා ඔයාලට පේනවා ඇති. GoPro බ්‍රෑන්ඩ් කරපු බැටරි එකක්. ඊට පස්සේ අපිට මේ වගේ එක එක දේවල් වලට කනෙක්ට් කරන්න පුළුවන් මවුන්ට්ස් කීපයක් හම්බ වෙලා තියෙනවා. ඊට පස්සේ තම් ස්ක්‍රූ එකක් මේ විදිහට හම්බ වෙලා තියෙනවා. ඉතින් ඇත්තටම එච්චරයි මේකෙදි හම්බ වෙලා තියෙනවා. ඔයාලට අවශ්‍ය නම් මේක සම්පූර්ණයෙන්ම ගලවලා මේක මෙහෙම පාවිච්චි කරන්නත් පුළුවන්. එහෙම නැත්නම් මේක මේ විදිහට දාලා සාමාන්‍ය විදිහට පාවිච්චි කරන්නත් පුළුවන්. ඔන්න ඔය ටික තමයි ඇත්තටම අන්බොක්ස් කරනකොට අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. දැන් අපි යනවා කැමරා එකේ තියෙන අනිත් දේවල් මොනවද කියලා බලන්න. ඇත්තටම දැන් මේගොල්ලෝ කිව්වනේ මුලින්ම අපි ඔයාලට පේනවා ඇති දැන් කැමරා එක මේ විදිහට අල්ලගත්තම දකුණු පැත්තේ තියෙනවා මේ විදිහේ පුංචි කොටසක්. අපිට මේ විදිහට මේක ඕපන් කරගන්න පුළුවන්. ඇත්තටම මෙතනටම තමයි අපි බැටරි පැක් එක දාන්නේ. බැටරි එක දාන්න කලින් ඔයාලට පෙන්නන්න ඕනේ ඇත්තටම මේ තියෙන්නේ micro SD card slot එකක්. ඔයාලට පුළුවන් මෙන්න මේ වගේ ඔයා කැමති ප්‍රමාණයක micro SD card එකක් මෙතනට plug කරගන්න. මොකද ඔයා රෙකෝඩ් කරන දේවල් ඒකට තමයි save වෙන්නේ. ඊළඟට ඔයාලට පේනවා ඇති USB type C port එකක් තියෙනවා. මේක හරහා තමයි කැමරා එක චාර්ජ් කරන්න වාට අවස්ථාව තියෙන්නේ. ඔයා හොඳට දැනගන්න ඕනේ මේකට ප්ලග් කරාට පස්සේ වා එකක් අපිට මේක වහන්න හැකියාවක් නැහැ. මොකද මේක waterproof කියලා මේ වෙනකොටත් දන්නවා. ඉතින් බැටරි එක අපි අතට ගත්තම ඔයාලට පේනවා ඇති මේ GoPro කියන logo එක ඉස්සරහට එන විදිහට තමයි මේක මෙහෙම ඇතුළට දාන්න තියෙන්නේ. ආයෙත් මේක එළියට ගන්නකොට මෙතන මේ පොඩි ප්ලාස්ටික් කෑල්ලක් තියෙනවා. මේකෙන් මෙන්න මෙහෙම ඇදලා ගන්න පුළුවන්. ඒ විදිහට තමයි ඒක නිර්මාණය වෙලා තියෙන්නේ. මේක දාලා memory chip එක දාලා අපිට පුළුවන් මේ පුංචි window එක මේ විදිහට seal කරගන්න. ඕන දැන් කැමරා එක fully seal. ඊට පස්සේ අපි යනවා මේකේ දකුණු පැත්ත ගැන කතා කරන්න. එතන ඔයාලට පේනවා ඇති 9 black කියලා මෙතන සඳහන් කරලා තියෙනවා. ඒ වගේම මේ තියෙන්නේ mode button එක. මේ කැමරා එක power on කරන්නත් මේක පොඩ්ඩක් මේ විදිහට ක්ලික් කරන් ඉන්න ඕනේ. ඊට පස්සේ ඔයාලට පේනවා ඇති මේ මෙතන තියෙන්නේ තවත් මයික්‍රොෆෝන් එකක්. ඇත්තටම ගොඩක් වෙලාවට මේකට කියන්නේ drain microphone එක. එහෙමත් නැත්නම් underwater. අපි වතුර යට මේක පාවිච්චි කරනකොට මේකේ මේ තියෙන සාමාන්‍ය මයික්‍රොෆෝන් එකෙන් අපිට දේවල් සවුන්ඩ්ස් කැප්චර් කරන්න බෑ. අන්න ඒකට තමයි මෙන්න මේ අමුතු මයික්‍රොෆෝන් එකක් මේකට යොදලා තියෙන්නේ. ගොඩක් අය try කරනවා මේකට මේ ඇඟිල්ල මෙහෙම දාලා ගලවලා බලන්න. නමුත් එහෙම ගලවන්න බෑ. මේක මයික්‍රොෆෝන් එකක් කියලාම මතක තියාගන්න. ඊට පස්සේ මේ ඉස්සරහා තියෙනවා ස්පීකර් එකක් වගේ. මේක ස්පීකර් එකක් නෙමෙයි. මේක තමයි මේකේ තියෙන මේන් මයික්‍රොෆෝන් එක. එළියේදී මේකේ කැප්චර් කරන්න දේවල් මේකෙන්. ඒ වගේම මේ තියෙන මේකේ ලෙන්ස් එක. කලින් GoPro වලට වඩා මේකේ තියෙන වෙනස තමයි ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහට මේකේ ලෙන්ස් එක සම්පූර්ණයෙන්ම ගලවලා අයින් කරලා වෙනත් ලෙන්ස් එකක් දාගන්න. ඉතින් මේ ඇක්සසරිස් ආව ගම මම ඒ ගැනත් වීඩියෝස් කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් තව මොනවද තියෙන්නේ? කැමරා එකේ උඩ අපිට මේ විදිහට ෂටර් බටන් එක, ඒ වගේම මේ තියෙන ස්ටේටස් ලයිට් එක, ඊට පස්සේ බෑක් සයිඩ් එකේ බලනකොට මේන් ටච් ස්ක්‍රීන් එක අපිට මේ විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් ඊට අමතරව ඔයාලට පේනවා ඇති මේක දැන් සාමාන්‍ය මේ විදිහට මේස උඩ තියාගන්න පුළුවන්. කලින් GoPro වගේ නෙමෙයි. අතන ගිය සැරේ නැත්නම් GoPro 8 එකත් මේ විදිහමයි. නමුත් අපිට මෙන්න මේ දෙක මේ විදිහට ෆෝල්ඩ් කරලා තමයි මවුන්ට් කරන්න සිද්ධ වෙන්නේ. ඒ විදිහට තමයි මේක සම්පූර්ණයෙන්ම නිර්මාණය වෙලා තියෙන්නේ. ඉතින් දැන් තමයි අපි මේක අපේ ස්මාර්ට්ෆෝන් එකකට කනෙක්ට් කරගන්න යන්නේ. ඉතින් මුලින්ම ඔයාගේ iPhone එකට හෝ Android phone එකට App Store එකට Play Store එකට ගිහලා GoPro කියලා search එකක් දාන්න. එතකොට මේකේ official app එක ඔයාලට down බලා ගන්න පුළුවන්. මේක ඔයා install කරගත්තට පස්සේ ඔයාලට සිද්ධ වෙනවා මෙන්න මේ විදිහට පොඩි search එකක් දාන්න. එතකොට ඔයාගේ ළඟ තියෙන GoPro camera එක මෙයා automatically identify කරගන්නවා. ඒ විතරක් නෙමෙයි ඔයාලට පුළුවන් ඔයාගේ GoPro camera එකට ඔයාලට අවශ්‍ය නමක් දෙන්න. ඊට පස්සේ මේකේ permission වගේ දේවල් enable කරගන්න පුළුවන්. ඊට පස්සේ ගොඩක් වෙලාවට මේකට update එකක් එන්න ඉඩ තියෙනවා. ඔයාලට ඕන නම් update එක කරන්න පුළුවන්. මේ වෙලාවේ මම මේක skip කරනවා. ඉතින් ওই විදිහට පුළුවන් අපිට මේ GoPro එක සම්පූර්ණයෙන්ම අපේ smartphone එකට connect කරගන්න. ඊට පස්සේ ඇත්තටම මේක දැන් මේ බෑක් එකේ තියෙන ලස්සන ටච් ස්ක්‍රීන් එකක්. මේ ටච් ස්ක්‍රීන් එකෙන් ඔයාලට මේකේ තියෙන settings හැම දෙයක්ම බලා ගන්න. ඒ වගේම වෙනස් කරගන්න පුළුවන් හැකියාව ලැබෙනවා. නමුත් ඔයාලට මේක remotely control කරන්න පුළුවන් හැකියාව ලැබෙනවා ස්මාර්ට්ෆෝන් එකේ. preview එක බලන්න පුළුවන්, settings වෙනස් කරන්න පුළුවන්, record කරන්න පුළුවන්, record කරපුවා ඒ වෙලෙම download කරගෙන බලන්න පුළුවන්, edit කරන්න පුළුවන්, social media share කරන්න පුළුවන්. ඔය වගේ අවස්ථා ගොඩක් මේකට හම්බ වෙනවා. අනිත් දේ තමයි ඔයා GoPro එකේ ඒ තරම් familiar නැත්නම් මේකේ ටොන් ගණනක් accessories තියෙනවා. ඉතින් ඒ නිසා ඔයාට පුළුවන් ඔයා මේක පාවිච්චි කරන විදිහ අනුව පාවිච්චි කරන දේ අනුව ඔයාට ගැලපෙන accessories select කරගන්න
මම ඉස්සරහ බලාපොරොත්තු වෙනවා මේකට ගැලපෙන ඇක්සසරිස් මොනවද කියලා ඔයාලට වීඩියෝ එකක් අරගෙන එන්න. මම හිතන්නේ අද අන්බොක්සින් වීඩියෝ එකේ මේකේ ෆස්ට් ඉම්ප්‍රෙෂන් එක කොහොමද කියලා ඔයාලත් එක්ක ෂෙයා කරන වීඩියෝ එකේ අපි කතා කළ යුතු හැම දෙයක්ම මේ විදිහට කතා කළා. ඉතින් ශ්‍රී ලංකාවේ GoPro අලවෙනි ජොත තමයි කැමරා හබ් එක කියන්නේ. ඔයාලට පුළුවන් ඒගොල්ලන්ගේ වෙබ්සයිට් එකට හෝ ෆෝන් නම්බර් එකට ගිහිල්ලා GoPro අලුත්ම 9 එක මොන වගේද කියලා අහලා බලන්න. මේකේ ප්‍රයිස් වගේ දේවල් අහලා බලන්න. ඉතින් ඔයා තාමත් ඇක්ෂන් කැමරා ෆෑන් කෙනෙක්ද? එහෙම නැත්නම් සාමාන්‍ය ලොකු DSLR වගේ කැමරා ෆෑන් කෙනෙක්ද? නැත්නම් ස්මාර්ට්ෆෝන් එකෙන්ම කැමරා ෆොටෝස් ගන්න කෙනෙක්ද? අපි පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකෙන් සාකච්ඡා කරමු. ඒ වගේම GoPro පාවිච්චි කරන අය, ඇක්ෂන් කැමරා පාවිච්චි කරන අය පොඩ්ඩක් අනිත් අයට කියලා දෙන්න. අනිත් කැමරාස් වලින් අපි ෆොටෝස් කැප්චර් කරනවට වඩා GoPro එකේ තියෙන විශේෂතාව මොනවද කියලා. අනිත් අයටත් ඉගෙන ගන්න ගොඩක් දේවල් ඔයාගේ කමෙන්ට් එකෙන් තියෙයි. ඉතින් අද සිංහල Geek ෂොට් එක තුනට වඩා ගොඩක් ස්තුතියි. මේකේ කැප්චර් කරපු වීඩියෝස් ෆොටෝස් වගේ දේවල් බලන්න පුළුවන්. ඔයාම ආව Instagram එකේ follow කරොත්. Instagram app එක තියෙනවා නම් Chanux bro කියලා search එකක් දාලා follow කරන්න. ඒ වගේම Chanux bro YouTube එකේ subscribe කරන්න. මේක ගැන ඉස්සරහට තවත් වීඩියෝස් අරගෙන එන්න. මේකේ sample වගේ දේවල් එක වීඩියෝස් අරගෙන එන්න බලාපොරොත්තු වෙනවා. අද සිංහල Geek ෂොට් එක තුනට වඩා ගොඩක් ස්තුතියි. ගව සිංහල Geek ෂෝ එකෙන් අලුත් දේවල් ගොඩක් කරා. ඉක්මනට හම්බෙමු.